Welcome to my channel. අද ව්ලොග් එක අන්පැකින් වීඩියෝ එකක්. මෙන්න මේ තායි රෙඩ් කරි රයිස් එක ගැන තමයි අද අපි කරන්නේ. අපි මුලින්ම ඒකේ අවුට්ලුක් එක කොහොමද කියලා බලමු. මේක වෙජිටේරියන් මීල් එකක්. ෆින්ලන්ඩ් වල ගොඩක් සුපර් මාකට්ස් වල මේක තියෙනවා. මේක රෙඩි ටු ඊට් මීල් එකක්. මේ මීල් එකේ ග්‍රෑම් 100ක කැලරි තියෙනවා 171ක්, ප්‍රෝටීන් තියෙනවා ග්‍රෑම් 5.4ක්, ෆයිබර් තියෙනවා ග්‍රෑම් 2.4ක්. අපි දැන් මේක අන්පැකින් කරලා බලමු ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. මේ කප් එක මයික්‍රෝවේව් ෆ්‍රෙන්ඩ්ලි කප් එකක්. මේක මෙහෙමම චුට්ටක් ඕපන් කරලා මයික්‍රෝවේව් එකට දාන්න පුළුවන්. මේක මයික්‍රෝවේව් එකේ දානවා නම් විනාඩි දෙකත් තුනත් අතර කාලයක් what අටසීයෙන් කුක් කරගන්න පුළුවන්. මේකේ තියෙන්නේ ජස්මින් රයිස් එක. ඒකත් එක්ක තායි රෙඩ් කරි එක තමයි තියෙන්නේ. මේක වෙජිටේරියන් ඩිෂ් එකක් වුණාට ඇත්තටම හරිම රසයි ඒ ජස්මින් රයිස් නිසා. ඒ වගේම හරිම සුවඳයි. එහෙනම් ඔයාලත් try කරලා බලන්න. බයි.